ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ප්‍රියංකර චැටබොක්ස් YouTube channel එකට. අදත් මම ලස්සන වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා ස්පෝකන් ඉංග්‍රීසි සම්බන්ධව. ඉතින් පොඩ්ඩක්වත් මග අරගන්න නැතුව බලන්න. ඔයා නිතරම ගෙදරදී කතා කරන නිතර අවශ්‍ය වෙන જાති වාක්‍ය තමයි මේකට ඇතුළත් කරලා තියෙන්නේ. ගොඩක්ම වැදගත් ඒවාට බලන්න ඉවර වෙනකම්ම. ඒක තමයි මට කියන්න අවශ්‍ය වෙලා දෙන්නේ. ඉතින් අපි වීඩියෝ එකට යමු. තාමත් ඔයා subscribe කරලා නැත්නම් මාව subscribe කරගෙන යන්න, share කරන්න, like කරන්න, comment කරන්න. ඉතින් අපි වීඩියෝ එකට යමු. ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ප්‍රියංකර චැටබොක්ස් YouTube channel එකට. අදත් මම ලස්සන වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා ස්පෝකන් ඉංග්‍රීසි සම්බන්ධව. ඉතින් පොඩ්ඩක්වත් මග අරගන්න නැතුව බලන්න. ඔයා නිතරම ගෙදරදී කතා කරන නිතර අවශ්‍ය වෙන જાති වාක්‍ය තමයි මේකට ඇතුළත් කරලා තියෙන්නේ. ගොඩක්ම වැදගත් ඒවාට බලන්න ඉවර වෙනකම්ම. ඒක තමයි මට කියන්න අවශ්‍ය වෙලා දෙන්නේ. ඉතින් අපි if you were කියන්නේ පරිස්සමෙන් පදින්න. දැන් බයික් එකක් පදිනකොට ඕන කෙනෙක්ට අපි කියන පරිස්සමෙන් යන්න ඕන. පරිස්සමෙන් පදින්න ඕන බයික් එක. ride safe. පරිස්සමෙන් පදින්න. ඉතින් මේ තාත්තා සමුදෙනවා දුවට බයික් එක පරිස්සමෙන් පැදගෙන යන්නේ කියලා. එහෙම කියලා යාළුවෙක් හම්බුනාට පස්සේ තාත්තා කියනවා අපේ දුව මුරණ්ඩුයි. ඇත්තට මුරණ්ඩුයි තමයි එයා කතා බහ කරන දේවල් එක තේරෙනවනේ මුරණ්ඩුයි කියලා. She is so stubborn. She will never admit that she was wrong. තාත්තයි දුවයි ලේස්ති වෙලා අද තාත්තා කියන බස් එකෙන් යමු කියලා. බස් එකේ යමු කියලා. එතකොට දුව අහනවා ඇයි අපි අද කාර් එකෙන් යන්නේ නැත්තේ? Why don't we go by car today? Why don't we go by car today? ඔයාගේ ස්පිරිතාලේ තියෙන ඉතින් කිලෝමීටර් 3කට එහා පැත්තේනේ. මගේ එකට ඉතින් මගේ ස්පිරිතාලේ ඔයාගේ ස්පිරිතාලෙට ඉතින් කිලෝමීටර් 3යිනේ තියෙන්නේ. මගේ එකට ඉතින් කිලෝමීටර් එකම ගෙදර දෙන්නෙක් තැන් දෙකකට යන්න ඕන වෙලාවක ඔයාලට මේ කතාව කියන්න පුළුවන්. ඒක දෙයක් තමයි දැන් ඉස්කෝලේ යන අක්කයි මල්ලි ඉස්කෝල දෙක යනවා කියලා හිතන්නකෝ. එතකොට කියන්න පුළුවන් your school is within 3 kilometers and mine is around 5 kilometers කියලා කියන්න පුළුවන්. එහෙම කිලෝමීටර් ගන්න වෙනස් වෙන්න පුළුවන්. මම කිව්වේ ඒක උදාහරණයක් විදිහට. අර වගේ පොඩි දුර ප්‍රමාණයක් තියෙනකොට ඔයාම කල්පනා කරලා බලන්න ගෙදර අය වුණා කියනවා නේද? මොකටද දැන් ඔය කාර් එකේ තෙල් පුච්චන්නේ? අම්මා ටවුමට යනවා කියලා හිතන්නකෝ. අම්මා යනවා ටවුමට ගිහිල්ලා ඇවිල්ලා ඔයාට තෑග්ගක් අරගෙන එනවා. තෑග්ගක් අරගෙන එලා මේක ගත්තේ ඔයාට. මේක ගත්තේ ඔයාට කියලා පෙන්නනවා ඔයාට. I bought this for you. I bought this for you. මම මේක ගත්තේ ඔයාට. I bought this for you. ඔයාලා අහලා නැද්ද මේ වගේ කතාවක්? පිරිමි ළමයිගේ ජීවිතේ වඩාත්ම වැදගත්ම තැන දෙන්නේ අම්මට. මම දන්න තරමින්. නමුත් ගෑනු ළමයිගේ ජීවිතේ ලොකුම වීරයා තමයි තාත්තා. අපි එක කියන්නේ කොහොමද කියලා බලන්න. For every girl, her father is an action hero. හැම කෙල්ලෙක්ටම තාත්තා තමයි යාගේ ලෝකේ වීරයා. එහෙම නැතුව යාළු වෙලා ඉන්න කෙල්ලවත් කොල්ලවත් නෙමෙයි හොඳද? කතාව ගිහම මට එක දෙයක් මතක් වෙනවා. මම දන්න කෙනෙක් ගෑනු ළමයි කියනවා එයා අම්මට වඩා ගොඩාක් ආදරේ තාත්තට. ඕකට හරියටම හරි සාක්ෂි ඒක. අම්මට වඩා එයා ආදරේ ගොඩක්ම තාත්තට. එයාගේ ළඟ දැන් තාත්තා නැහැ. ළඟ තාත්තා නැහැ. එයා ගොඩක් දුර ඉන්නේ. තාත්තා ළඟ නැති නිසා එයා කරන්නේ එයා එක සින්දුවක් තාත්තා ගැන තියෙන එක සින්දුවක් අහනවා. එයාගේ තාත්තා ළඟ ඉන්නවා කියලා හිතාගෙන. අනේ වගේ චරිතත් අපේ ලෝකේ ජීවත් වෙනවා. අර සින්දුවක් තියෙන 33 කෝටියක් දෙවියෝ. අන්නේ සින්දුව තමයි අහන්නේ. 33 කෝටියක් දෙවියෝ කියලා තියෙන්නේ. අන්නේ සින්දුව තමයි අහන්නේ. ඉතින් මේ වගේ වලත් අම්මලා තාත්තලාට ගොඩක් ආදරය කරන්න පුරුදු වෙන්න. ඒක ගොඩක් ඔයාලගේ දියුණුවට උනත් බලපානවා. ඔන්න ඉතින් තාත්තයි දුවයි ලේස්ති වෙලා අද තාත්තා කියන බස් එකෙන් යමු කියලා. බස් එකේ යමු කියලා. එතකොට දුව අහනවා ඇයි අපි අද කාර් එකෙන් යන්නේ නැත්තේ? Why don't we go by car today? Why don't we go by car today? ඔයාලට තේරෙනව නේද ඇයි අපි අද කාර් එකෙන් යන්නේ නැත්තේ? එතකොට අපිට අහන්න ඕන වුණොත් ඇයි අපි අද බස් එකෙන් යන්නේ නැත්තේ? Why don't we go by bus today? Why don't we go by bus today? එහෙම කියලා ඔයාලට වාහනේ ආදේශ කළා අදාළ වාහනෙන් යන්නේ නැත්තේ ඇයි?
කියලා අහන්න පුළුවන්. ඔයාගේ ස්පිරිතාලෙට ඉතින් කිලෝමීටර් 3යිනේ තියෙන්නේ. මගේ එකට ඉතින් කිලෝමීටර් 5ක් විතර යන්න එපැයි. එකම ගෙදර දෙන්නෙක් තැන් දෙකකට යන්න ඕන වෙලාවක ඔයාලට මේ කතාව කියන්න පුළුවන්. ඒක දෙයක් තමයි දැන් ඉස්කෝලේ යන අක්කයි මල්ලි ඉස්කෝල දෙක යනවා කියලා හිතන්නකෝ. එතකොට කියන්න පුළුවන් your school is within 3 kilometers and mine is around 5 kilometers කියලා කියන්න පුළුවන්. එහෙම කිලෝමීටර් ගාන වෙනස් වෙන්න පුළුවන්. මම කිව්වේ ඒක උදාහරණයක් විදිහට. ඉතින් එහෙම කියලා කියන්න පුළුවන්. ඔයාලා ඕන විදිහට ඒ වගේ තැන් කීපයක වැඩ කරනවා. ওই වගේ වාක්‍යයක් ඔයාලට කියලා පුරුදු වෙන්න පුළුවන් නේ. අර වගේ පොඩි දුර ප්‍රමාණයක් තියෙනකොට ඔයාම කල්පනා කරලා බලන්න ගෙදර අය වුණා කියනවා නේද? මොකටද දැන් ඔය කාර් එකේ තෙල් පුච්චන්නේ? ඔය පොඩි දුර යන්න කාර් එක ඕනද? බයිසිකලෙන් යන්න පුළුවන්, බයික් එකකින් යන්න පුළුවන්. ඒක තමයි මෙතන කියන්නේ. එහෙනම් ඇයි අපිට කාර් එකක්? then why do we need a car? එහෙනම් ඇයි අපිට කාර් එකක්? මගේ තත්ත්වය එන්නම නරකකට හැරෙනවා. my situation is getting really worse. දැන් ඔය කතාව අපිට හොස්පිටල් එකක අසනීප වෙලා ලෙඩ ඇඳක ඉන්න කෙනෙක්ට කියන්න පුළුවන් නේද? his situation is getting really worse. his situation is getting really worse. එයාගේ තත්ත්වය එන්නම නරකකට හැරෙනවා. ඒ කියන්නේ එයා ඉන්න හොඳ වෙන්නේ නැහැ, සනීප වෙන්නේ නැහැ. කොච්චර බෙහෙත් දුන්නත් බෙහෙත් බිව්වත් ලෙඩේ හොඳ වෙන්නේ නැහැ. එයා එන්නෙම බරපතල වෙනවා තත්ත්වය. අන්න ඒ විදිහට අපිට කියන්න පුළුවන්. ඩොක්ටර්ස්ලා කොලෙස්ටරෝල් වගේ ගොඩක් දුරට අසනීප තියෙන කෙනෙක්ට කියනවානේ. බයිසිකල් පදින එක නම් ගොඩක්ම හොඳයි ඇඟට. දුවන එක හොඳයි. උදේ ජොගින් කරනවා කියලා කියන්නේ අපි ඒවත් හොඳයි. බයිසිකල් පදින එක නම් ගොඩක්ම හොඳයි ඇඟට කියලා කියන්නේ. ගොඩක් කැලරි බර්න් වෙනවා, දහන වෙනවා කියලා කියන්නේ. We ourselves have told many that cycling is good for health. අපිම ගොඩාක් දෙනෙකුට කියලා තියෙනවානේ මේ බයිසිකල් පදින එක ඇඟට හොඳයි කියලා. මේ දුව තාත්තට කියන්නේ හේතුව තාත්තයි දුවයි දෙන්නම වෛද්‍යවරු. එහෙම නැත්නම් ඩොක්ටර්ස්ලා නිසා. අපේ ලංකාවේ භාගයක් අයගේ ගෙවල් වල තියෙන කාර් ගොඩක් අයට නැහැ. ඇතම් අයට විතරනේ තියෙන්නේ. බයික් තියෙනවා ගොඩක් අයට. එහෙම වුණොත් බයික් එක පදිනවනම් අනිවාර්යෙන් පාරේ යනවා නම් ඔයා හෙල්මට් එක දාගන්න ඕනේ. හෙල්මට් එක දාගත්තත් ඒක ලොක් කරගත්තේ නැත්නම් හෙල්මට් එක හරියට තියෙන්නේ නැහැ. උලඟට විසි වෙලා යන්න පුළුවන්. ඒක නිසා හෙල්මට් එක ලොක් කරගන්න ඕනේ කියන කතාව අපි කියන්නේ කොහොමද? If you wear a helmet, you must lock it properly. ඔයා හෙල්මට් එක දානවා නම් ඒක හොඳට ලොක් කරගන්න ඕනේ. එහෙම නැති වුණොත් එimhe ගැලවෙලා වැටෙනවා. හෙල්මට් එක දාන එකේ ප්‍රතිඵලයක් නැති වෙනවා. රයිඩ් සේෆ් කියලා කියන්නේ පරිස්සමෙන් පදින්න. දැන් බයික් එකක් පදිනකොට ඕන කෙනෙක්ට අපි කියන පරිස්සමෙන් යන්න ඕන. පරිස්සමෙන් පදින්න ඕන බයික් එක. රයිඩ් සේෆ් පරිස්සමෙන් පදින්න. ඉතින් මේ තාත්තා සමුදෙනවා දුවට බයික් එක පරිස්සමෙන් පැදගෙන යන්න කියලා. එහෙම කියලා යාළුවෙක් හම්බුනාට පස්සේ තාත්තා කියනවා අපේ දුව මුරණ්ඩුයි. ඇත්තට මුරණ්ඩුයි තමයි එයා කතා බහ කරන දේවල් එක තේරෙන්නේ මුරණ්ඩුයි කියලා. අපේ දුව මුරණ්ඩුයි. එයා කවදාවත් වැරද්ද පිළිගන්නේ නැහැ. පිළිගන්න කෙනෙක් නෙමෙයි කියලා කියනවා. අපි කොහොමද ඒක ඉංග්‍රීසි වලින් කියන්නේ? She is so stubborn. She will never admit that she was wrong. මට මේ වීඩියෝ එකෙන් අහන්න තියෙන ප්‍රශ්නේ තමයි සෑම ගෑනු ළමෙක්ගෙම ලෝකේ ඇක්ෂන් හීරෝ තාත්තා කියන එක, වීරයා තාත්තා කියන එක ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ කියන එක මම මේ වීඩියෝ එක අතරමැදි වාර කියලා දීලා තියෙනවා. ඒක මට කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක අවසන් වෙනවා. ඔයාලට බොහොම ස්තුතියි.